අපේ low budget coolers review එක. ඉතින් ඔන්න හැමෝම වෙල්කම් කියලා පටන් ගන්නවා අපේ අලුත්ම වීඩියෝ එකට. ඔන්න memory king ආයතනය තමයි අද අපි මේ වීඩියෝ එක අරන් එන්නේ. ඉතින් memory king ආයතනයෙන් ඔයාලට සාමාන්‍යයෙන් PC components ගොඩක්ම එයාලා ඒ කියන්නේ තොග සහ සිල්ලර වශයෙන් අලෙවි කරනවා. ඉතින් සාමාන්‍යයෙන් ලංකාවට ගොඩක්ම casings එතකොට coolers එතකොට අපි තව ගත්තොත් එහෙම graphic card වගේ දේවල් වැඩි වශයෙන් ආනයනය කරන ආයතනයක් විදිහට memory king ආයතනය අපිට හඳුන්වන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට මම අද අරන් ඇවිල්ලා තියෙන්නේ ඔයාගේ PC එක build කරනකොට නැතිවම බැරි component එකක් වෙන ඔයාගේ cooler එක කොහොමද low budget හරියට හරි තැනින් ගන්නෙ කොහොමද කියන එක explain කරන්න. ඉතින් මගේ background එකේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට close up වලින් ඔයාට PC එකක් build කරනකොට අවශ්‍ය basic cool එකේ ඉඳන් advanced cool එක දක්වා ඔයාලට memory king ආයතනයෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාගේ choice එක අනුව ඔයාගේ budget එක අනුව ඔයාට low budget to high budget range එකේ ගොඩක් coolers මෙතනින් ඔයාට මිලදී ගන්න පුළුවන්. ඉතින් විශේෂයෙන් මතක් කරන්න ඕනේ ඔයා shop එකක් කරන කෙනෙක් නම් ඔයාට තොග වශයෙන් උනත් මේ භාණ්ඩ මෙතනින් ගන්න පුළුවන්. ඉතින් මම එයාලයි contact numbers පහලින් දානවා. ඉතින් ඒකට call එකක් දීලා WhatsApp මගින් ඔයාලට පුළුවන් එයාලගෙන් අදාළ details ගන්න. ඉතින් මම මුල ඉඳන් ඔයාලට පැහැදිලි කිරීමක් කරන්නම් මොන වගේ items ද එයාලගේ stock වල තියෙන්නේ කියලා. ඉතින් සාමාන්‍යයෙන් දැන් Intel build එකක් හෝ Ryzen build එකක් යනකොට වර්තමානයේ ඔයාලා දන්නවා 1200 1700 වගේ socket එකකට යනකොට basic එවන stock cooler එක කොහොමද ප්‍රමාණවත් වෙන්නේ නැහැ. විශේෂයෙන්ම Intel වල සාමාන්‍යයෙන් ටිකක් quality එකෙන් අඩු stock cooler එකක් තමයි එන්නේ. AMD වලට ඊට සාපේක්ෂව ටිකක් ලොකු stock cooler එකක් එනවා. නමුත් අපි ගත්තොත් 7000 series එක එහෙම නැත්නම් Intel ලගේ 14 series එක වගේ යනකොට ඔය stock cooler එක කොහොමත් ප්‍රමාණවත් වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා සාමාන්‍යයෙන් ඔයාලට air cool එකක්වත් use කරන්න වෙනවා. ඉතින් මේ මංගා අතේ තියෙන්නේ මේ normal CPU cool එකක්. ඉතින් CPU cool එකක් නම් සාමාන්‍යයෙන් ඔය මම කිව්ව gen වලට ප්‍රමාණවත් මදි. ඔයාලට නිකන් ඔය අපි ගත්තොත් එහෙම 7 gen එකක් 6 gen එකක් ඔන්න ඒ වගේ එකකට නම් මේ වගේ එකක් හොඳටම ප්‍රමාණවත්. ඉතින් මේ මගේ අතේ තියෙන්නේ PC cooler brand එකේ වෙනම අපිට ගන්න පුළුවන් after market RGB include වෙන CPU cooler එකක්. ඉතින් මෙතනදී අපිට බලා ගන්න පුළුවන් ගොඩක් brands. ඒතර ඔයාලට පේනවා PC cooler brand එකේ items තියෙනවා. ඉතින් Seasonic brand එකේ items තියෙනවා. ඒ වගේම Cooler Master එකේ coolers කිහිපයක් මෙතන අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ලොකු රේන්ජ් එකක් අපිට memory king ආයතනයෙන් යාලා කස්ටමර්ස්ලට මෙන්න මේ ආකාරයට පෙළගස්සලා තියෙනවා. ඉතින් මම මුලින්ම ඔයාලට පෙන්නුවේ normal CPU cooler එකක්. ඉතින් ඊළඟ ටිකක් ඊට එහා cooling option එකක් ඔයා බලාපොරොත්තු වෙනවා නම් ඔයා ඊළඟට යන්න ඕනේ CPU යා cooler එකකට. ඉතින් යා coolers ගැන ඕන තරම් වීඩියෝස් මම කරලා ඉද්දි ඒකේ mechanism එක මොන වගේ දෙකකින් වැඩ වෙන්නේ කොහොමද කියන මම කලින් ඔයාලත් එක්ක සාකච්ඡා කරලා තියෙනවා. ඉතින් ඔන්න PC cooler brand එකෙන්ම R4000 ARGB CPU cooler එක නැත්නම් යා cooler එකක් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ අපි කතා කරේ PC cooler brand එක. ඉතින් තවත් අපි ගත්තොත් එහෙම මෙන්න මෙතනදී අපිට බලා ගන්න පුළුවන් PC cooler brand එකේම K4SE high performance CPU යා cooler එකක් ඊට වඩා පොඩ්ඩක් options වැඩි. ඔයාලට පේනවා ඇති මේකේ අර zoom කරාම මේ පොඩ්ඩක් ඔයාලට පේනවා ඇති copper pipes එහෙම හොඳ කියන්නේ අර CPU එකට direct compound connect වෙන විදිහට මේ heat එක උරා ගන්න විදිහට හරියටම set වෙලා තියෙන විදිහ. ඒ කියන්නේ ටිකක් කලින් පෙන්නපු coolers එකට වඩා පොඩ්ඩක් quality heat pipes මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟට ටිකක් air cool එකෙත් advanced air cool එක යනවා නම් ඔන්න ඔයාලට හොඳම option එකක් තියෙනවා. මේ තමයි Cooler Master brand එක. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මේක ටිකක් සාමාන්‍යයෙන් අපි කලින් පෙන්නපු normal air cool එක වගේ නෙමෙයි මේක double CPU air cool එකක්. ඉතින් මෙතනදී ඔයාලට පේනවා ඇති මේ compound එකට අමතරව fans දෙකක් දෙපැත්තට set වෙනවා. සාමාන්‍යයෙන් ටිකක් ලොකු casing එකක් use කරනවා නම් තමයි ඔයාලට මේ වගේ ලොකු air cool එකකට යන්න පුළුවන්. ඉතින් මේ මගේ අතේ තියෙන්නේ Cooler Master T620X කියන air cool එක. ඉතින් එතනින් ගියාම තව අපිට බලා ගන්න පුළුවන් Seasonic brand එකෙත් normal air coolers තියෙනවා. ඉතින් මේ X600 air cool එක ඔයාලට මගේ PC builds වලදී ඕන තරම් දැකලා ඇති. මේ තියෙන්නේ ඒකෙම 1200 එහෙම නැත්නම් ටිකක් අර කලින් මම පෙන්නුවා වගේ ලොකු ARGB air cool එක. ඒ කියන්නේ ඉතින් මෙතනදී performance එක තමයි මෙතනදී වැඩි වෙන්නේ. ඒ කියන්නේ cooling එක මේ ලොකු එකේ සනේ පොඩි එකට වඩා ලොකු එකේ
දෙගුණයක් ඔයාලට බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට items පෙළගස්සලා තියෙනවා. ඉතින් මම මෙතනදී බොහොම පැහැදිලි විදිහට ඔයාලට කියලා දුන්නා normal CPU cool එකක්, ඒ වගේම normal air cool එකක්, air CPU cool එකක් සහ double air CPU cool එකක් අතර මොන වගේ විදිහටද මේ cooling එක බෙදෙන්නේ කියලා. ඉතින් ඔයාට මේ ඕනම item එකක් memory king ආයතනයට කතා කරලා සිල්ලර සහ තොග වශයෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් එතනින් එහා විස්තර එයාලත් එක්කම කතා කරන එක තමයි වඩාත් හොඳ. ඉතින් දැන් අපි යමු ටිකක් ඇඩ්වාන්ස් cooling system වලට. ඉතින් මේ තමයි liquid coolers. ඉතින් අද වර්තමානයේ සාමාන්‍යයෙන් ඉතින් මේ දැන් ගොඩක් අය දැන් ඉස්සර නම් මේ liquid cooler එකක් කිව්වහම හිතන්නේ ටිකක් සල්ලි තියෙන කෙනෙක් ගොඩාක් ලක්ෂ ගානක බජට් එකක් හදන කෙනෙක්ට විතරයි මේකක් attach කරගන්න පුළුවන් ලක්ෂ 6-7ක. දැන් ඒ කාලේ ඉවරයි. සාමාන්‍යයෙන් මාකට් එකේ වල බලා ගන්න පුළුවන් low budget PC වලටත් ලක්ෂයකමාර දෙක යන PC build වලටත් liquid coolers use කරනවා. ඉතින් 120mm 240mm 360mm වගේ එක රේන්ජ් වලින් ඔයාලට liquid coolers බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී liquid coolers කීපයක් තියෙනවා. මම උඩින් පටන් ගන්නම්. මම කලින් හිටපු දන උඩින් මේ තියෙන්නේ PC cooler brand එකේ liquid coolers දෙකක්. ඉතින් ඔයාලට පේනවා දෙකක් 240mm අනිත් එක 360mm. මේ දෙකම white liquid coolers. එතකොට මේක 240 W1 ARGB liquid cool එක. අර ලොකු එක තමයි 360 white Z1 ARGB liquid cool එක. ඉතින් මේ හැම දෙයකම price ඔයාලට මම දාන නම් එකකින් හැමතුමක් දීලා දැනගන්න පුළුවන්. ඒකට හේතුවක් තියෙනවා. මම ඒක මෙතනදිම පොඩ්ඩක් කියන්න. මොකද memory king ආයතනය වැඩි වශයෙන්ම තොග වශයෙන් තමයි මේ components අලෙවි කරන්නේ. ඉතින් අතන ඒ සිල්ලර ඔයාලට ගන්න පුළුවන්. ඔයාලට එකකින් එකක් ගන්න ඕන නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයා කෝල් එකක් දෙන්න. right? අපි ඒකනේ වීඩියෝ කරන්නේ. අර මම කියන්නේ එතන යට තොග මිල සහ එතන සිල්ලර මිල අතර ප්‍රශ්නයක් තියෙන හින්දා, ඒ කියන්නේ මේ දෙකම පැටලෙන හින්දා තමයි ඔයාලට මම මේ නම්බර් එකක් දාන්නේ. මේක එයාලගේ working hours අපි ගත්තොත් උදේ 9 සිට හවස 6 දක්වා වගේ ඒ working hours හවස 5 දක්වා වගේ working hours වලදී වැඩ කරනවා. වෙනම ඒ ඇමතුම් බාර ගන්න නිලධාරියෙක් ඉන්නවා. එයාලට ඕන වෙලාවක කතා කරලා මේ මොඩල් එක කියලා මේකේ පිළ ගණන් දැනගන්න. එහෙම නැත්නම් වෙබ් පේජ් එකකින් පවා මේක දැනගන්න පුළුවන්. මම මේ ඩීටේල්ස් ඔක්කොම අන්තිමට දාන්නම්. ඉතින් මෙතනදී මම කලින් කිව්වා වගේ liquid cooler series එකක් වල බලා ගන්න පුළුවන්. මම මුලින්ම ඔයාලට පෙන්නුවේ CPU cooler brand එක. ඉතින් ඔන්න අද අඳුන්වලා දෙනවා ඔයාලට අලුත්ම brand එකක්. මේක direct memory king ආයතනය ශ්‍රී ලංකාවට import කරන brand එකක්. මේක ගොඩක් European countries වල use වෙනවා. ඉතින් ඒ වගේම වඩාත්ම හොඳ දේ තමයි මේක AMD 7000 series එක, ඒ වගේම Intel අලුත් 14 gen එක, ඒ වගේ කියන්නේ 1700 socket එකට පවා මේක support කරනවා. ඉතින් මේ තියෙන්නේ thermal right කියන brand එක. right, පටලවා ගන්න එපා. thermal right කියන brand. ඉතින් thermal right brand එකේ ගොඩක් range එක අපි ගත්තොත් විශාල range එක coolers දකින්න පුළුවන්. මම එකින් එක ඔයාලට පැහැදිලි කරලා දෙන්නම්. ඉතින් මේ තියෙන්නේ thermal right ලගේ තියෙන advanced cooler එක. ඒක තමයි මේ frozen prism කියලා කියන්නේ. right? මේ මගේ අතේ බෙද වෙලා තියෙන්නේ thermal right frozen prism 360 black ARGB cooler එක. ඉතින් ඊට යටින් ඔයාලට බලා ගන්න පුළුවන් thermal right frozen prism 360 white ARGB cooler එක. ඔන්න ඔයාලට අඩුවට මේ හැම එකකටම ඔයාලට warranty එකක් ලැබෙනවා ආයතනයෙන්. ඉතින් ඔයාලට අඩුවට ඔයාගේ PC bill එකට හොයනවා නම් ඔන්න liquid cool එකක් මේක තමයි හොඳම choice එක. ඉතින් අපි තව පොඩ්ඩක් එහාට ගියාම ඔන්න තවත් option ටිකක් තියෙනවා thermal right brand එකෙන්ම. ඉතින් thermal right brand එකේ මම කලින් පෙන්නපු frozen prism එකේ 240mm black එක මේ තියෙන්නේ. ඒ වගේම frozen prism එකේ 240mm white එක තමයි මේ තියෙන්නේ. ඉතින් තව පොඩ්ඩක් අපි මේ පැත්තට යනකොට අපිට පේනවා thermal right brand එකේ එන aqua elite කියන sub brand එක. ඉතින් මේකදී අපිට බලා ගන්න පුළුවන් thermal right aqua elite 360mm liquid cool එක. මේක black එක. ඉතින් මේ තියෙන්නේ ඒකෙම thermal right aqua elite 360 white 360mm cool එක. ඉතින් ඒකෙම තවත් දිගුවක් විතර අපිට බලා ගන්න පුළුවන් aqua series එකේම 240mm liquid cool එක. ඉතින් මෙතනදී බලා ගන්න පුළුවන් aqua elite 240mm, ඒ වගේම aqua elite 240mm white liquid cool එක. ඉතින් ඔයාලට තේරෙනවා ඇති thermal right brand එකේ කොච්චරනම් sub brands තියෙනවද කියලා. ඉතින් මේක European countries වල ගොඩක් famous brand එකක්. තවත් ඉවර නෑ. මෙන්න ඒකේ ඊළඟ brand එක මේක thermal right black aqua elite 240 V3
මොඩල් එක. ඉතින් මේක V3 කියලා වෙනම මොඩල් එකක්. ඉතින් ඔන්න ඒ මොඩල් එකත් ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට කලින් කිව්වා වගේ thermal right brand එකේ direct importers තමයි මේ memory king ආයතනය. ඉතින් මේක ඔයාලට මේ වීඩියෝ කරන දවසේදී ලංකාවේ කොහෙවත් මේ කූල් එක දකින්න නැහැ. ඉතින් අදින් පස්සේ තමයි අද අපි මේ වීඩියෝ එක කරන්නේ පෙබරවාරි මාසේ 26 වෙනිදා. එදායින් පස්සේ තමයි මේක මාකට් එකට වැටෙන්නේ. තවත් තියෙනවා මෙතන කූලරයක්. මේ තියෙන්නේ මම පෞද්ගලිකව මම යූස් කරන කූලරේ. ඔයාලා දැකලා ඇති මගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ. මේ තියෙන්නේ dark flash brand එක. මම සාමාන්‍යයෙන් Corsair කූලර් මාස්ටර්ටත් වඩා මගේ කැමැත්ත තියෙන මම විශ්වාස කරන මගේ බ්‍රෑන්ඩ් එක තමයි මේක. මම දැන් අවුරුදු දෙකමාරක් තිස්සේ යූස් කරනවා. මේ තියෙන dark flash symphony TR 360mm liquid cooler එක. ඉතින් dark flash brand එක මුලින්ම හඳුන්වලා දුන්නේ memory king ආයතනෙම තමයි. ඉතින් ඔන්න මෙතන තියෙනවා ඔයාලා මිලදී ගන්න ඕන නම් විශ්වාසයෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් thermal right කියන්නේ යාළගේ අලුත්ම liquid cooler එක. ඉතින් ඒ ගැනත් ඔයාලට අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. ඉතින් ඊට උඩ ඔයාලා දන්න බ්‍රෑන්ඩ් එකක් දෙන හැබැයි පොඩ්ඩක් මිල වැඩි. ඒ තමයි Cooler Master Liquid 360L Core ARGB 360mm liquid cooler එක. ඉතින් Cooler Master වලට ආසයට ඔන්න පුළුවන් memory king එකට කෝල් එකක් දීලා price දැනගන්න. ඉතින් ඊළඟට තවත් තියෙනවා ඉවර නැහැ. PC cooler brand එකේ liquid cooler set එකක්ම තියෙනවා. right? අපි කලින් කතා කරලා වඩා මේ තියෙන්නේ PC cooler brand එකේ 360mm ARGB liquid cooler එක. ඉතින් ඔයාගේ බජට් එකට අනුව මෙතන items ගාණක් තියෙනවා මිලදී ගන්න. සාමාන්‍යයෙන් ඔයාගේ බජට් එක අනුව. ඉතින් ඒක රුපියල් 20000 වෙන්න පුළුවන්, 10000 වෙන්න පුළුවන්, 15000 වෙන්න පුළුවන්, 10000ට අඩු වෙන්න පුළුවන්. ඉතින් මෙතන options ගොඩාක් තියෙනවා. ඉතින් දැන් අපිට කියන්න බෑනේ රුපියල් 50000ක් අතේ තියෙන එක්කෙනාට කූලර් මාස්ටර් ගහන්න කියලා. මේ සාමාන්‍යයෙන් එහෙම එකක් තියෙනවා. සමහර අය ඉන්නවා එහෙම අර මේ වගේ කූලර්ස් ටිකක් අපි වීඩියෝ එකක් කරායින් පස්සේ එහෙම විවේචන එල්ල වෙනවා. දැන් අපි කියන්නේ ලක්ෂ 3-4ක බිල්ඩ් එකක් හදනවා නම් ඔයාලට පුළුවන් Corsair එහෙම නැත්නම් MSI කූලර් මාස්ටර් වගේ දෙයක් එක යන්න. ඉතින් ලක්ෂ 2ක් එකමාරක් එකක වගේ PC බිල්ඩ් එකක් කරන කෙනෙක්ට ඉතින් ඒ ගානට හරියන ලික්විඩ් කූලර් එකක් නැහැ කියලා කූලර් එකක් නොදා ඉන්න බෑනේ. ඉතින් ඒ නිසා අන්න ඒ වගේ අයට පුළුවන් මේ වගේ ඔප්ෂන් එකක් පාවිච්චි කරන්න. ඉතින් මේ හැම එකේම වොරන්ටි එකක් තියෙනවා. ඉතින් මමත් පෞද්ගලිකව යූස් කරන කූලර්ස් මෙතන තියෙනවා. ඉතින් අද ලොකු කූලර් රේන්ජ් එකක් ඔයාලට අරගෙන ආවා අපි memory king ආයතනයේ. ඉතින් ඔන්න memory king එක අපි දිගටම වැඩ කරනවා. තවත් මේ වගේ ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකින් අපි ළඟදීම හමු වෙමු.